Hello friends, ඉතින් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා තරුෂා YouTube channel එකට. ඉතින් කාලෙකින් මචං වීඩියෝ එකක් ගෙනල්ලා තියෙන්නේ. ඉතින් වීඩියෝ දැම්මෙම නෑ channel එකේ. ඉතින් ඔයාලා බලන්න පුළුවන් ෂෝට් තමයි ගොඩක්ම දාලා තියෙන්නේ. ඉතින් ඒ ටිකත් බලන්න පුළුවන් ගිහිල්ලා. ඉතින් අද වීඩියෝ මචං ඉතින් බුයා පාස් එක දාන්න තමයි යන්නේ. බුයා පාස් එක අන්තිම මචං දාන්න හිතුණා ඉතින්. ඉතින් ගැම්මට කියලා මචං පස්සේ දාමු. ඉතින් ගැම්මට තමයි channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා සෙට් වෙන්න. මොකද කියනවා මචං ඉස්සරහට දිගටම වීඩියෝ දාන්න හිතන් ඉන්නවා. ඉතින් වීඩියෝ දානවා. ඉතින් කට්ටිය හැමෝම ඉතින් සපෝට් එකක් විදිහට ලයික් එකක් කමෙන්ට් එකක් වගේ දාන්න. ඉතින් මේ වීඩියෝ එකෙන් ගිව් අවේ එකකුත් තියෙනවා. ඉතින් ඒක අන්තිමට කියනවා මචං. ඉතින් අනිවාර්යෙන් සෙට් වෙලා ඉන්න ගිව් අවේ එකත් ගන්න. ඉතින් වැඩි කතා ඕනේ නෑ මචං, ජෙම් 500ක් තියෙනවා. ඊට පස්සේ දාමු හරිද? ඉතින් පේනවා ඉතින් මචං තව පැය 28ක් තියෙන්නේ හරිද? ඉතින් අන්තිමට මචං හිතුණා ඊට පස්සේ දාන්න හරිද? ලොකුවට ඉතින් ක්වොලිටි එකකුත් නෑ. කැප් එක පොඩ්ඩක් සෙට් වෙන ඉඳලා මචං දාන්නේ. ඉතින් දාලා බලමු. ඊට පස්සේ ඉතින් ඔන්න ඔය විදිහට තමයි දාන්නේ මචං ජෙම් 390 නැත්තම්. ඔන්න දැම්ම හරිද? ඊට පස්සේ කරන් දැම්මා. ඉතින් මචං ඉතින් ඔක්කොම මචං ක්ලේම් කරගමු හරිද? ඔක්කොම අයිටම් ටික මචං ඇවිල්ලා තියෙන්නේ. මොකද කියනවා මචං කලින් බැච් ඔක්කොම ගහලා තිබ්බේ. හරි මචං ඔන්න ඔය විදිහට තමයි ඊට පස්සේ එක දැම්මේ හරිද? ඉතින් අපි කිට් එක මචං අන්දලා බලමු හරිද? මොකෙන් මචං දාලා බලමු වාසියක් වේද කියලා. Time to slice and dice. Kit එක මෙන්න මේ විදිහට තියෙන්නේ ඉතින්. ක්වොලිටි එක නේ අවුලක් Time to නෑ. slice and dice. ඒ දැන් ෆීමේල් එකත් මචං අන්දලා බලමුනේ. ඉතින් වීඩියෝ එකේ පොඩි පොඩි අවුල් ඇති ඉතින් මචං ඒවා ගණන් ගන්න එපා. මොකද කියනවනම් වීඩියෝ මචං දැම්මෙම නෑ හරිද YouTube එකේ. ඉතින් මේක තමයි මචං ෆස්ට් වීඩියෝ එක. හරිද? ඉතින් පොඩි පොඩි අවුල් ඇති ඉතින් ඒවා ගණන් ගන්න නැතුව ඉතින් අපි ඉස්සරහට වීඩියෝ ටිකක් දාගෙන යන්න බලාපොරොත්තු වෙන් ඉන්න හරිද? ඉතින් ඔය විදිහට තමයි මචං කිට් එක තියෙන්නේ හරිද? ඉමෝට් එක නම් මචං බලන්න ඕනේ නෑ ඉතින් දන්නවනේ කට්ටිය ඉමෝට් එක. ඉතින් දැන් මචං මං කියන්නම් ඉතින් ගිව් අවේ කොහොමද ගන්නෙ කියලා. ඉතින් ඔයා මචං මුලින්ම කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක ගැන ඔයාලා ඉතින් දෙක් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාලා යන්න. ඉතින් කමෙන්ට් එකට මචං වැඩිපුරම ලයික් ගන්න කෙනාට තමයි මචං ගිව් එක හම්බෙන්නේ. ගිව් එක මචං වීක් ලයිට් එකක් ඉතින්. ඔයාට මචං කරන්න තියෙන ලයික් ගන්න යාළුවන්ට පුළුවන් තරම් මචං ෂෙයා කරන්න හරිද? ෂෙයා කරලා ඔයාට වැඩිම ලයික් ගන්න පුළුවන්. ඉතින් දවස් 3ක් හෝ සතියක් ඇතුළත මචං ගිව් එක දෙනවා හරිද? ඉතින් ඒක තමයි මචං කියන්න තියෙන්නේ..